ඉතා පැහැදිලි ලංකාවට බාණ්ඩ ආනයනය කිරීමේදී පුද්ගලික ආයතන වේවා රජයේ ආයතන වේවා ඒවා පාලනය කිරීමේ ඒවා නියාමනය කිරීමේ වගකීම තියෙන්නේ ආණ්ඩුවට දැන් ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ විෂය අයිති වෙන්නේ අතිගරු ජනාධිපතිතුමාට ඒතර ප්‍රමිති ආයතනයේ නෙමෙයි මේ පොල් තෙල් වල පිළිකාකාරක රසායනික ද්‍රව්‍ය තියෙනවා කියලා මුලින්ම හෙළිදරව් කරයි अतरम गो प्रमित आयतने वग किमिष्ट करे मेक हेलीदराव करे सौख्यमात्यांश सौख्यमात्यांश इतमाय पोलतेलवल मे पिलिकाकारक तीन ऐकनक फलमोम हेलीदराव करे इट पाश्यतमाय प्रमित आयतने मेदी हूनी प्रमित आयतने तीन अदाल विषय बार अमतिवर जनाधिपतमा यथकूट अद अध्यक्ष तुम्य कर्ण कथापिल बंदव आंड पक्षे मे अमतिवर कियन वा यथन एक होया बलो एक नीति क्रियात्मक तो नीति क्रियात्मक करना कौरवत नहीं जानाधिपत तुम्हारा तो तुम्हें मे आयत नहीं तीन दम मे अध्यक्ष तुम्हें कीप कथाव इतम बरपतला तुम्हें की हुए मे पोलतेल वितरक निमे तवत् बहु बांड सह आहार द्रव्य तेन मे रस विषकारक द्रव्य अडंग एव हेलिदर करोत् मे वनयने समागम गुडक अपहस्तावेट पत् हरि पेहदिली लंकावे आहार पिलिबंद प्रमितिय सनिट्वान करना आयतने अध्यक्ष जनरल तुमिय विवृतव मेरटे जनता विसरहा किव्वा पोलतेल्वल वितराक निमेई तवत् बहु द्रव्यवल मे पिलिकाकारक रसायने तियनवा एक हेलिदरव करन्ने नै एहेम हेलिदरव करोत् अर समागम टिक अपहसुतावेट पत् वेनवा किय दैन ओबतुमल्ला मोनवाद गत्त क्रियामार्ग जनरल जनता वहा प्रसिद्धि प्रकाश कल एक हरिद वरद किल बल अड़मगहने मुखद पटंगत परीक्ष मेन सा वग की पेहरती आंडूर डंकी अंड बे जनाधिपत आंडे पोलते पुद्गलिक व्यापारिक अभी मुनाकर अंडद आंड तोक्कम पुद्गली का अंसिट ओनोन दे वाले एंड देंड ओनोन दे वाले लीट गिनी अंड देंड तो आंडु अक्वे डखने इतिंग अदर रुपियल मस्त बाल दुएला एदा की वेको हमद रुपियल पाला नेकर अंड बेरी आंडु अक मोगड़ दे हुआ इतियोपिया वट तड़ा रुपियल खड़ागन वेटेन इतियोपिया वे मुदल खड़ागन वेटेन वेगेट तड़ा अद लंका वे रुपियल खड़ागन वेटेन अद रुपियल बाल दुएला मस्त बाल दुएन तत्तिट विल्ल तीन दंग आंडु මේක පාලනය කරගන්න බෑ එතකොට දැන් මේක අපිට පාලනය කරගන්න බෑ අපි මොකද කරන්න කියලා ජනතාවට කියලා වැඩක් තියෙනවද නෑ ඒ නිසා වගකීමෙන් මිදෙන්න බෑ හරි පැහැදිලි මෙතන බරපතල අපරාධයක් සිද්ධ වුණා තවමත් ඒ අපරාධය සිද්ධ වෙමින් තියෙනවා වෙළඳපොළට නිකුත් වෙච්ච පොල් තෙල් පාරිභෝගිකයන් පරිභෝජනයට ගන්නවා ඒව පාලනය කරන්න ක්‍රමවේදයක් නෑ දැන් වෙළඳපොළට නිකුත් කරලා ඉවරයි ප්‍රමිති ආයතනයට කිව්වම मेघ ऐ मेव निकुत करे के एक कस्टम मेकिंग करे कि कस्टम मेक का मुदल मत्यांश आटती हाउद कस्टम मेके अध्यक्ष वर ये अध्यक्ष जनरल वर हिटपु हमुदावे लोके इधं असार्थक जनाधिपति वर अट बेरवे तीनवा कस्टम मेक हरियट मेहवगन जनाधिपति वर अट बेरवे तीनवा प्रवृति आयतने हरियट मेहवगन इधं एक नेद असार्थक एक नेद बेहै की लगियान इधं एक නියතමානීව පිළිගන්න වගකීම් පැහැරලා තියෙන්නේ ආණ්ඩුව ගරු කාර්ක සභාපතිතුමනි මේ අධ්‍යක්ෂ ජෙනරාල් තුමිය කරපු ප්‍රකාශය නිකම්ම කරන එකක් නෙමෙයි ඒකත් එක්ක අන්තර් සම්බන්ධයක් තියෙනවා කවුද ප්‍රමිති ආයතනයේ සභාපති නුසාට් පෙරරා කියන්නේ කවුද honorable member you have another 2 more minutes කුප්‍රකට සීනි වංචාවේ අර කාලේ සතු හිටපු සභාපති අද මේ පාර්ලිමේන්තුවේ ගේන 52 3ක් තියෙනවනේ එකක් තමයි සැංග්‍රිලා හෝටලේ බදු අඩු කරන බදු සහන දෙන එක. ඉතින් සැංග්‍රිලා හෝටලේ බදු සහන දෙන එකයි පොල් තෙල් වංචාවයි ඊළඟට සීනි වංචාවයි මේව අන්තර් සම්බන්ධයි. එකිනෙකට සම්බන්ධයි. ඒ නිසා මේකට වහාම ක්‍රියාමාර්ග ගන්න. දැන් මේවා ප්‍රතිඅපනයනය කළා හරියන්නේ නැහැ. අපේ රටේ ජනතාවට ගෙනපු වහා දැන් ප්‍රතිඅපනයනය කරාම මොකද වෙන්නේ? ලෝකෙ කොහේ හරි ඉන්න මිනිස්සුන්ට ආපහු මේ කණ්ඩ දෙනවා. ඒකට අපි මේ වහා වෙනත් රටක මිනිස්සුන්ට කණ්ඩ කියලා පිටරට පටවනවා. एक निमें वहाम मेक दड़ी तीर्ण करगन मे वह पोलतेल विनाश कलयुत ए तीर्ण आंडु ताम गत्ते ने ऐ समागम वल्ट बै कंपनी वल्ट बै कंपनी आरक्षा करन एक तमें अत्त कताव देवनी कारणाव तमें
මේක දිගින් දිගට වෙන්න පුළුවන්. පොල් තෙල් වලින් නතර වෙන්නේ නැහැ. තව හෙට දවසේ වෙන එකකින් වෙන්න පුළුවන්. ඒ නිසා ස්ථිර විසඳුමක් අවශ්‍ය වෙනවා. ස්ථිර විසඳුම මොකද්ද? ලංකාවට මෙවැනි ආහාර ද්‍රව්‍ය ගේනකොට ඒවයේ තියෙන විෂකාරක ද්‍රව්‍ය තියෙනවද නැද්ද? කෑමට සුදුසුද නැද්ද කියලා පරීක්ෂණයට ලක් කරන ආයතනයක් නිශ්චිතව පිහිටවන්න. එහෙම නැත්නම් දැනට තියෙන ලෝකයේ පිළිගත් ආයතන තියෙනවා. ඒ ආයතන හරහා ඒ පරීක්ෂාවට ලක් කිරීමෙන් අනතුරුව පරිභෝජනය සඳහා නිකුත් කරන්න. එහෙම ක්‍රමවේදයක් හදන්න. ඒක ස්ථිරව මොන ආණ්ඩුව බලයට පත් වුණත් මොන ඇමතිවරයා විශේෂ බාර ගත්තත් ඒක සදාකල් පවතින ක්‍රමවේදයක් හදන්න. එහෙම නැත්නම් අද පොල් තෙල් හෙට තව මොන හරි જાතියෙන් වෙන්න පුළුවන්. එතකොට වැඩක් නැහැ අපි කතා කරලා අශ්වය පැනලා ඉවරයි. ඉස්තාලි ඊට පස්සේ වහලා වැඩක් නැහැ. ඒ නිසා මේ පොල් තෙල් සම්බන්ධ ප්‍රශ්නේ මෙතනින් අවසන් වෙන්නේ නැහැ. අනිකුත් ආහාර ද්‍රව්‍ය වලටත් මේක බලපානවා. ඒ නිසා මේ සම්බන්ධයෙන් ස්ථිර විසඳුමක් අවශ්‍ය වෙනවා. මේවා මාධ්‍ය වලින් වහන්න හදන්න එපා. දැන් දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු මාධ්‍ය වලට තහනම් කරලා මාධ්‍ය වේදින්ට ඇතුල් වෙන්න තහනම් කරලා මේවා වහන්න හදනවා. ඒ වැතින අර්බුද එලියට එන එක පොල් තෙල් අර්බුද එලියට ගත්තෙත් මේ සීනි සහ ඒස් වංචාව එලියට ගත්තෙත් මේ රටේ මාධ්‍ය දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු වල අද නිලධාරීන්ට එරෙහිව දේශපාලන අධිකාරිය කරන ක්‍රියාදාමයන් ජනතාවට කියන්නේ මාධ්‍ය ඒවා පාලනය කරලා ඒවට තහංචි දාලා ජනතාවට මේ තොරතුරු දැනගැනීමේ අයිතිය අහෝසි කරන්න එපයි කියන එක අවධාරණය කරනවා.